ආයිබෝවන් අපි අද රස නිවසෙන් ඉදිරිපත් කරන්නේ ගෙදරදීම පැස්ටා හදාගන්න ආකාරයයි. හෝම් මේඩ් පැස්ටා. අපි බලමු පළමුවෙන්ම මොනවද අවශ්‍ය කරන දේවල් කියලා. පාන් පිටි ග්‍රෑම් 250ක්, බිත්තර 3ක්, බටර් හෝ මාජරින් ග්‍රෑම් 50ක්, ලුණු තේ හැන්දර ප්‍රමාණය, ග්‍රාම් මිරිස් තේ හැන්දි භාගයක්, රම්ප කරපිංචා, ලුණු, ඉඟුරු සුදු ලුණු, මිශ්‍ර කිරීම සඳහා තක්කාලි, ගෝවා, කැරට්, ලීස්, කැබලි කරගත් මස්සෝ මාළු ඔබට අවශ්‍ය ප්‍රමාණයට. මස් නම් ස්ටොක් ටිකක් ඉතිරි වෙන්න ගන්න. දැන් ඉස්සෙල්ලාම පැස්ටා සඳහා පිටි මෝලිය සකස් කර ගන්න අයුරු අපි බලමු. ඉස්සෙල්ලාම පාන් පිටි 250 මේකින් භාජනයට දමන්න. ඉන්පසු බටර් ග්‍රෑම් 50ක්, ලුණු තේ හැන්දක්, බිත්තර 3ක්, පිටි වලට එකතු කරමින් මෙලෙසින් පිටි මෝලියක් සකසා ගන්න. මෙසේ හොඳින් බටර්, බිත්තර 3, ලුණු කුඩු මික්ස් කරමින් අවශ්‍ය නම් වතුර ස්වල්පයක් දෙක කරමින් පිටි මෝලියක් සකසා ගන්න. මේ මෙසේ සකසා පිටි මෝලිය අපි පැයක් පමණ පිපෙන්නට තබමු. මේ කියන්නේ අපි පැයක් පිපෙන්න තියාපාරක් පිටි මෝලිය. දැන් මෙය පිටි සුදා මෙසේ කෙසෙල් පොළයක් තියලා ඒකට පිටි ටිකක් ඉහළන පිටි මෝලිය මේ තබා හොඳින්ම තුනී වෙන්න තුනී කරන්න ඕනේ. හොඳට තුනියට මේ පිටි මෝලිය ඉතා සිහින් වෙන්න තුනී කළ යුතුයි. තුනීතරත් පිටි මෝලිය අපි මේ විදිහට කුඩා කොටස් වලට එරිලා ගන්නට යුතුයි. තවත් පොඩි කොටස් වලට කපලා තමන්ට කැමති හැඩයට රෝල් කරලා හරි මේ අවිරින් හරි ඊට පස්සේ අපි මේකට බෝයිල් කරගන්න ඕනේ. උතුරන උණු වතුරට ලුණු වතුර ස්වල්පයක් තමා ඒට ඇලෙන ගතිය නැති කර ගැනීමට බටර් ටිකක් දාලා පිටි කැබලි ටික ඒට දමන්න. දැන් ඔබට පේනවා ඇති පැස්ටා ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. ඉන්පසු අපි දැන් මේ වතුර වැඩි වතුර බේරා හරිමු. මැකරෝනි ටික තම්බල අවසానයි.
අපි ලිපනිවලා ඊළඟට එළවලු ටෙම්පර් කරලා මේ කවලම් කරනවා. දැන් අපි එළවලු ටෙම්පර් කිරීම සඳහා තාච්චියක් ලිප තබා එයට තෙල් සාප්පයක් වත්තට ගන්න. තෙල් ටික හොඳින් රත් වූ පසු එයට ඉඟුරු සුදු ලුණු sampai karapinca iya mantap temperado කරගන්නවා. ලුණු ටික බාලට බෙදීගෙන එන විට එයටම සිහින්න කපාගත් කැරට් ටිකක් එකතු කරන්න. එයටම ගෝවා ඔබට කැමති එළවලු ගන්න පුළුවන්. බෝන්චි ගෝවා කැමති එළවලු තව වැඩිපුර වුණත් එළවලු වර්ග කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන් ඔබගේ කැමැත්ත අනුව. දැන් අපි කැරට් ගෝවා ලීක්ස් සියල්ල බැඳින් පස්සේ ඒක දැන් අපි ග්‍රාම් මිරිස් සුළු ටිකක් ලුණු කුඩු ස්වල්පයක් රස අනුව එකතු කර ගන්න. ඉන්පසු සම්බා ටැබ්ලට් මාස් ස්ටොක් එකක් සමගම මේට අපි එකතු කර ගන්න. ඊපසු මේ මිශ්‍රණයටම සම්බාරත් පාස්තාද එකතු කර ගන්න. දැන් සියල්ල හොඳින් මිශ්‍ර කරගන්න. මේ මිශ්‍රණය හොඳින් මිශ්‍ර වූ පසු අවසාන වශයෙන් තක්කලි ගෙඩියක් පමණ සිහින් ලියාගෙන එය අවසාන වශයෙන් මේට එකතු කරගන්න. ලුණු ඔබගේ රස අනුව ලුණු ග්‍රාම් මිරිස් අවශ්‍ය ප්‍රමාණය බලා දැන් ඔබට පෙස්ටා ලෑස්ති. ඊළඟට එය ඔබේ අමුත්තන්ට හෝ ඔබේ ගෙදර අයට පිළිගන්වන්නට පුළුවන්. ඉන්නේ අද අපි රස නිවසින් හැදුව හෝම් මේඩ් පැස්ටා.
ඔයාලත් පැස්ටා මේ විදිහට ගෙදර හදාගෙන රස විඳින්න. අපේ ඊළඟ වීඩියෝ එකෙන් මාස්මෙලෝ පුඩිම අපි ඔබට සාධන අයුරු කියලා දෙන්නම්. ආච්චි හදපු පැස්ටා නම් හරි රසයි.